ගාන අසාසි මිහාර බට්ටම් වෙ ගතුම් වෙද්‍ය හරිගතු මිකන් තාරම්මි කරවනි ගාන අසාසිය බදල ගෙනස්ක. ගාන අසාසිය බදල් ගෙනවමකි ෆසේහ කමෙන්නු ගාන අසාසියක බදවම ගෙනවෙනි රයිතුන්ගේ මදලිහෝගේ මදුවකින් හතරු බෑකුළු තිම්බෑ මෙම්බරුන්ගේ මේ වෝට් ලිබිග. ඒක මානයකි රයුතු තම්සිල් කර ගින අදදගේ බයික්ගේ ආබස් ලිබිගෙන්නේ. එහෙම ආ රයිතුන් තම්සිල් කර ගින අදදගේ බයික්ගේ ආබස් ලිබිපෝති. දැන් තිය මේ තිකමුග අගුණ මේ ජදලෙ කුරා කමඥ නොනේ දෙකොළ මශ්වරාකෝ බහුසෙක් කුරා කමඥ අගුණ මෙන් තෙරෙන් එම්ම බොඩු බදලේ හගීගතු ගයි දෙහස් අවනහරු අගුණ මෙන්ගේ ෆෙහි ගාන අසාසි ඇඩොප් කරේ. එයන් අහෙන් වෙච්ච අගුණ මෙන් ඒරු වාහදකම් විත ආමු හියලුන්ගේ බෝටෙන් හොදන් දානි හෙයියේ නොන් හෙයියේ මේ බදල ගෙන්නානි හෙයියේ නොන් හෙයියේ ඒ සුවල අගුණ මෙන් කුරියා මාරවලවන කන්නේ අගුණ මෙන් මේ ගාන අසාසි තෙරෙන් ගාන අසාසි බදලේ ගෙන්නයිරු ගානුන එක් වාගමතින් කුරාකමේ කුරායුර එනෙක්කස් ආමු හියලු හොදුමුගේ වෝටක දා දියුම කුරේ සුවදවර.